ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාව අදත් Blend Boost YouTube channel එකට. ඉතින් Blend Smart Guide course එකේ Blend Beginner course එකේ දෙවෙනි පාඩම තමයි අද. කොහොමද අපි object add කරන්නේ අපේ scene එකට. ඉතින් අපි ගිය සති පාඩමේදී අපි පළවෙනි පාඩමේදී අපි කතා කරා සම්පූර්ණ overview එක ගැන. මේ 3D editor window එක ගැන, timeline එක, එතකොට properties panel, outliner ගැන, ඒ වගේම මේක pan කරන හැටි, මේ orbit කරන හැටි, pan කරන හැටි, zoom in zoom out කරන හැටි ගැන කතා කරා. ඉතින් ඒ පාඩම තාම බැලුවේ නැත්නම් ඒක බලලා මේ පාඩමට එන්න Blender වලට අලුත් කෙනෙක් නම්. ඉතින් කොහොමද අපි දැන් මේ scene එකට object add කරන්නේ? මම මේ cube එක select කරනවා. දැන් අපේ 3D viewport එකේ දැන්ටමත් තියෙන object තුනක්. light object එක, cube object එක සහ camera object එක කියලා. ඒ වගේම ඔයාලට පේනවා මෙතන outliner වල camera, cube, light මේ object තුන මෙතන තියෙනවා. ඒ තුන select කළාම ඔයාලට මේවා බලා ගන්න පුළුවන් select වෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් මේ එක ගානේ click කරාම මේ හැම එකකම මැද පුංචි තැඹිලි පාට dot එකක් පේනවා නේද? මේකෙත් පේනවා කැමරාවේ මේ කොනේ තියෙනවා මෙතන පුංචි dot එකක්. ඉතින් ඒකට කියන්නේ pivot point එක කියලා. මොකද්ද pivot point එක? මුලින්ම මේ cube එක delete කරගන්නවා. ඊට කලින් ඔයාලට මේ මම click කරන shortcut පේන්න මම මේක add කරගන්නම්, enable කරගන්නවා. දැන් ඔයාලට වෙනවා මම click කරන right click හරි left click කරේ මම click කරන ඕනෙම key එකක් ඔයාලට පේනවා මෙතන. ඉතින් මේක Blender අලුතින්ම install කරන කෙනෙක් ගාව නැති add-on එකක්. අලුත්ම software එකට එන්නේ නැහැ. install කරපුවම මේක වෙනම download කරලා add කරගන්න ඕනේ add-on එකක්. ඉතින් මේක ඔයාලට වැදගත් වෙන එකක් නෑ. මම add කරගත්තේ ඔයාලට මම click කරන ඒවා පෙන්වන්න ඕනේ හින්දා. කොහොමවත් ඔයා මේකට කැමති නම් මේක download කරගන්න ඕනේ නම් මම link එක description එකේ දාන්නම්. හරි. මම මේ cube එක delete කරගන්නවා. X press cube එක මුලින්ම select කරන්න. ඊට පස්සේ X press කරලා මම delete දෙනවා. ඊට පස්සේ මම මෙතනට කොහොමද add කරගන්නේ object එකක්. object එක add කරන්න මෙන්න මෙතනට ගියාම මෙතන තියෙන add menu එකක් එනවා. එතකොට drop down menu එක. ඒකේ mesh යටතේ mesh වලට ගියාම මේ පැත්තට ආවම mesh යටතේ තියෙන object එකක්. හරි. plane, cube, circle, USP, icosphere, cylinder, cone, torus. හරි. monkey ඉන්නවා. monkey කියන්නේ අපේ Susan. මෙයාට Susan කියලා තමයි කියන්නේ monkey. අපේ මෙතනට add කරගන්න පුළුවන් මේ විදිහට. Susan add කරලා දෙන්නවාට. ඒගොල්ලෝ මම මේක delete කරලා දැන්ට add කරගන්නවා මම. ඒ වගේ මෙතනින් add කරගන්න පුළුවන් එක මම දන්නවද? මේක add කරන්න shortcut එක shift A press කරාම අපිට A panel එකම එනවා. shift A press කරලා මෙතනින් මම add කරගන්නවා දැන්ට UV sphere. එතකොට එනවා මේ විදිහට goal එක. මේක ආවට පස්සේ ඒත් එක්කම වාට එනවා යටින් මෙන්න මෙතන පොඩි box එකක් වගේ නෝ නේද? මේකට මොකද්ද කියන්නේ? මේකට කියන්නේ operator panel එක කියලා. operator panel එකෙන් මොකද්ද වෙන්නේ? ඔයා මෙන්න මේ value වෙනස් කළොත් මොකද වෙන්නේ? segment ගන්න. මම අඩු කරනවා මේ විදිහට. segment. එහෙම නැත්නම් මෙතන මේ click කරලා මේ විදිහට drag කරාම මේ විදිහට segment අඩු වෙනවා. segment කියන්නේ වටේට තියෙන දාරා ටික නේද? ඒ ටික අඩු වෙනවා. මේ segment මම 16කට වගේ දාගන්නම්කෝ. නැත්නම් අපිට මෙතන type කරන්න පුළුවන් value. මම click කරලා මෙතන 16 කියලා ගහන්න. enter කරා. ඊට පස්සේ මෙතන rings ගානත් අඩු කරන්න වැඩි කරන්න පුළුවන්. මේ විදිහට වැඩි කරනවා, මේ විදිහට අඩු කරනවා. මේ rings මම අඩු කරනවා. හරි. ඒ වගේම radius එක මේ විදිහට අඩු කරන්න පුළුවන්. radius එකත් අඩු කරනවා. ඒ වගේම location
x හරහා ඊළඟට y z ඊළඟට rotation x y z ඒ විදිහට වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඔපරේටර් පැනල් එකේ තියෙන විශේෂත්වය මේක ඔයාට ලැබෙන්නේ එකපාරයි. මේක ඩිසපියර් වෙලා ගිය කොහරි ඒවා ක්ලික් කරලා නැති වුණොත් ඔයාට ගන්න තැනක් ආපහු නැහැ. ඒක ගන්න එක ක්‍රමයක් තියෙනවා. ඒ තමයි කීබෝඩ් එකේ ඔයා F9 කී එක ප්‍රෙස් කරන්න. F9 කී එක ප්‍රෙස් කරාම ඔයාගේ ඊතලයේ තියෙන තැනට කර්සර් එක තියෙන තැනට ආපහු ඔපරේටර් පැනල් එක එනවා. ඉතින් F9 වලිනුත් හැම වෙලාවෙම ගන්න බෑ. මොකද F9 කී එක කියන්නේ previous step එකට යන්න තියෙන shortcut එක. ඉතින් අපි previous step එකට යන්න F9 එක press කරලා දැන් ගියාට මෙතනදී ඔයා වෙන මොනවා හරි දෙයක් කළොත් දැන් මේක කරන්න හරි දැන් මෙතන වෙනස් වුණානේ. ක්ලික් කළා. දැන් F9 press කරාට අර කලින් ඔපරේටර් පැනල් එකේ ඉන්නේ නැහැ. මේක මූව් කරන්න ගිහින් වෙනස් වුණේ. හරි. ඒකින්ද ඒ ඔපරේටර් පැනල් එක මතක තියාගන්න එකපාරයි ඔයාට එන්නේ. එතෙන්දී ඔයා කරන වෙනස්කම් ටික කරන්න. ඒක නැති වුණා කියලා බය වෙන්න එපා. අපි බලමු දැන් තව මෙතනට ඔබ්ජෙක්ට් එකක් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. දැන් මම මේක ආපහු අලුත් ෆයිල් එකක් අරගෙන මේක මැද්දට ගමුනේ. හරි. මම එතනින් ඒ විදිහට මේ ටික වෙනස් කරගත්තා. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන මැද 3D cursor එක. ඉතින් 3D cursor එක ගොඩක් වැදගත් දෙයක් අපිට. මෙතන දෙනවා මම 3D cursor එක select කරගන්නවා. මෙතන tool panel එක ඔයාලට නැත්නම් බලන්න T press කරලා keyboard එකේ T press කරාම tool panel එක මේ විදිහට toggle වෙනවා. මම 3D cursor එක select කරා. select කරලා කොහරි select කරලා මම 3D cursor එක අපේ ස්පී එකේ මේ මුහුණතක මේ විදිහට click කරනවා left click එක. ඊට පස්සේ ඔයාලට මේ විදිහට orbit කරලා බැලුවම ඔයාලට පේනවා ඒක මුහුණතට ස්නැප් වෙලා තියෙන්නේ නේද? මෙන්න මේ මුහුණතේ ඇලිලා වගේ තියෙනවා 3D cursor එක. ඒක තියෙන්නේ කොහොමද? ඇලිලා වගේ ස්නැප් වෙලා තියෙන්නේ. ඒක තියෙන්නේ මෙන්න මෙතන surface project කියන ටික් එක දාලා තියෙන හින්දා. ඒ වගේම ඔයාලට මෙතන වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන properties panel එකේ මේ range icon එක click කළොත් එතනක් තියෙනවා surface project කියලා. එතනිනුත් ඔයාලට ටික් එක ගන්න ටික් කරන්න පුළුවන්. ටික් කරන්න පුළුවන්. මේ තැන් දෙකෙන් එකම දේ වෙන්නේ. ඉතින් ඒ surface project කියන ටික් එක නැත්නම් මම මේ විදිහට ආයෙත් මුහුණතක් සිලෙක්ට් කරනවා. දැන් අපි බැලුවොත් එම මුහුණතේ ස්නැප් වෙලා නැහැ. දැන් තියෙන USB එක ඇතුලේ නේද? දැන් තියෙන ඇතුලේ මුහුණතට ස්නැප් කරගන්න කොහොමද? දැන් මෙතන මම මේ විදිහට ක්ලික් කරලා ඇතුලට ගිහිල්ලා තියෙන්නේ නේ. මම surface project දැම්මට පස්සේ මම මේ විදිහට ක්ලික් කරොත් ඒක ඇතුලට යන්නේ ගානට උඩ මුහුණතේම තියෙනවා මේ විදිහට. හරි. දැන් මම ඔබ්ජෙක්ට් එකක් ඇඩ් කරගන්නවා. මෙන්න මෙතනට 3D cursor එක අරගෙන මම shift A press කරලා එතනට ඇඩ් කරගන්නවා cube එක. cube එකේ size එක වැඩි හින්දා මම ඒක scale කරන S press කරලා මේ විදිහට මේ ගන්නට scale කරලා එයාට පේනවා අපේ 3D cursor එක තියෙන්නේ box එකේ මැද. ඉතින් 3D cursor එක ගන්නට මැද්දට තියෙන විදිහට තමයි object add වෙන්නේ. මම මෙතනට තව object එකක් add කරන්න. shift A press කරා මෙතනට දානවා UV sphere. එතන මම segment ගන්න සහ මේ ටික rings ගන්න වැඩි කරනවා. rings 16ක් දානවා. segment 32ක් දානවා. මේ විදිහට වැඩි කරලා මේක ස්කේල් එක අඩු කරනවා.
ඒ වගේම ඔයාලට පේනවා මෙන්න මෙතන outline වලට ගියාම ස්පියර් දෙකක් ස්පියර් 1 ස්පියර් කියලා දෙකක් අපිට පුළුවන් මේවා රීනේම් කරන්න. මම මෙන්න මේක සිලෙක්ට් කරලා මේක මම රීනේම් කරනවා. මෙතන ඩබල් ක්ලික් කරලා මෙතන දානවා low poly. low poly sphere කියන්නේ මේක. ඉතින් අපි මේවා රීනේම් කරන එකත් ගොඩක් වැදගත්. ඒ වගේම මෙතන රීනේම් කළාම ඔයාලට මෙතනත් පේනවා මේකේ අපේ properties panel එක නේද? මේක properties panel එක. අපේ මේ property ඒ කියන්නේ මේ object එකේ නම මෙතනත් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ රීනේම් කරන ඒවා ගොඩක් වැදගත් අපිට අපේ scene එක manage කරගන්න හරියට. ඉතින් ඒවා පුරුදු වෙන්න. දැන් අපි බලමු කොහොමද මෙතන light object එක වෙනස් කරන්න කියලා. මම light එක select කරන්න ඕනේද? select tool එක select කරලා bulb එක select කරනවා. මේක express කරලා delete කරනවා. දැන් අපේ 3D cursor එක මෙතන තියෙන 3D cursor එක මැද්දට ගන්න ඕනේ. ඉතින් කොහොමද 3D cursor එක මැද්දට ආපහු ගන්නේ? මම මේ tool එක select කරන්නේ නැතුව ගන්න බලන්න මෙතන N press කරලා මම ගන්නවා 3D editor properties panel එක N press කරාම මේ panel එක එනවා. එතන යන්න view එකට ගියාම අපිට පේනවා 3D cursor කියලා. දැන් පේනවා මෙන්න මෙතන 3D cursor එකේ location එක සහ rotation එක. ඔයා ඒක වෙනස් කරලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා දැන් 3D cursor එක move වෙනවා නේද? තැනින් තැනට නේ. හරි මම ඒක මැද්දට ගන්න ඕනේ ඉඳ මේ හැම එකක්ම බිඳුව ගන්නවා. rotation ටිකත් මම අයින් කරගන්නවා. හරි. ඔයාලට පුළුවන් keyboard එකේ N press කරලා toggle කරගන්න මේ panel එක. හරි. N press කරනකොට මේක panel එක toggle වෙලා එනවා. දැන් අපි 3D cursor එක මැද්දට ගත්තා. දැන් අපි මේ මැද ඉන හරි කෙලින් කොහොමද light එකක් add කරගන්නේ? meter කීපයක් උඩින් අපි ඒක වෙනස් කරගන්නේ location එකෙන්. මෙන්න මෙතන meter 3ක් කියමු. මම මෙතන 3 type කරනවා. z අක්ෂය හරහා 3ක්. හරි. ඒ කියන්නේ 3D cursor එකේ z අක්ෂයේ දිගේ meter 3ක් උඩට එනවා. අන්න enter කළා. ඊට පේනවා 3D cursor එක මේ ගානට උඩට ආවා. දැන් shift A press කරා මෙතන light කියන තැනට ගියා. මෙතන light වර්ග හතරක් තියෙනවා. point sun spot area කියලා. මම point light එකක් add කරගන්නවා. දැන් ඔයාලට පේනවා point light එක add වුණා අපේ scene එකට. ඉතින් මේක තමයි අද පාඩම. ඉතින් මම ඔයාලට දැන් දෙනවා පුංචි challenge එකක්. බාර ගන්න පුළුවන්ද? මේක පුංචි challenge එකක් වුණාට මේක ඔයාලට ගොඩක් ඉස්සරහට වැදගත් වෙන දෙයක්. කරන්න තියෙන්නේ මුලින්ම අලුත් blend file එකක් open කරගන්න. අලුත් එකක් new project එකක් open කරන්න. ඊට පස්සේ default එන cube එකයි light එකයි delete කරන්න. delete කරලා ඔයා add කරන්න සුසෑන්ව අපේ සුසෑන්ව add කරලා light object එකක් ඔයා add කරන්න සුසෑන්ගේ ඔළුවට උඩින් සහ සාමාන්‍යයෙන් ඔළුවෙන් ඈතට යන විදිහට සහ ඔයා කැමති විදිහට light එකක් add කරන්න සුසෑන්ගේ එක පැත්තකින්. හරි. ඕක තමයි challenge එක. දැන් කරන්න තියෙනවාට වීඩියෝ එක pause කරන්න. වීඩියෝ එක pause කරලා challenge එක කරලා බලන්න මම කරන විදිහ කොහොමද කියලා. දැන් ඔයාගේ වැඩේ පටන් ගන්න. හරි. අපි බලමු කොහොමද මම දුන්න challenge එක ඔයා කරන්නේ කියලා. මම අලුත් file එකක් new file එකක් open කරනවා මෙතනින්. general මම කලින් කරපු එක save කරන්නේ නැහැ මෙතනදී. ඉතින් මම කිව්වේ මේ default cube එකයි light එකයි delete කරන්න කියලා. මම මේ දෙකම එකපාර select කරගන්නවා. මේක select කරලා shift එකත් එක්ක light එක select කරනවා. එතකොට දෙකම select වෙනවා. ඊට පස්සේ මම express කරලා මේක delete කරනවා. ඊට පස්සේ මම Susan add කරගන්නවා shift A. ඊට පස්සේ මෙන්න මෙතනට ගිහිල්ලා mesh යටතේ ඉන්නවා අපේ monkey add කරගත්තා.
දැන් මොකද කියන්නේ? දැන් කියන්නේ මෙතන ඔළුවට උඩින් සහ එක පැත්තකට වෙන කොහෙට හරි ලයිට් ඔබ්ජෙක්ට් එකක් ඇඩ් කරගන්න. ඉතින් මම යනවා පහු n වලට n press කරලා මේ 3D editor properties panel එක අරගෙන view වලට ගිහිල්ලා 3D cursor එකේ location එක මම උඩට ගන්නවා meter ගාන. ඊට පස්සේ මම ඒක මේ විදිහට ඒක side එකකට ගන්න මේ විදිහට. හරි. දැන් අපි මෙතනට add කරගමු light එක. හරි. මෙන්න මේක තමයි අපේ පුංචිම පුංචි challenge එක. ඉතින් මේ දේ පුංචි වුණාට ඔයාලට ඉස්සරහට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ වගේ පුංචි දේවල් නිතරම ප්‍රැක්ටිස් වෙනවා. මේ දේවල් කරන්න මේ වීඩියෝ බලලා අද පාඩම මේක තමයි. ඉතින් අපිත් එක්ක දිගටම එකතු වෙන්න ඔයාලගේ යාළුවන්ට කියන්න මේ channel එක ගැන. ඔයාලා blender ඉගෙන ගන්න 3D modeling ඉගෙන ගන්න ආසයි. ඒ වගේම 3D model හදලා සල්ලි හොයන විදිය මම කියා දෙනවා. 3D cartoon එක හදන එක තමයි ගොඩක්ම මට තියෙන දැන්ට ගොඩක් ලැබිලා තියෙන ප්‍රතිචාරය කාටුන් හදන සීරීස් එකට. ඉතින් මම ඒකත් අනිවාර්යයෙන්ම කරනවා. මේ බ්ලෙන්ඩර් beginner course එක කරගෙන යන ගමන් මේකට අපි join වෙනවා කාටුන් හදන වැඩේට. ඉතින් මේ දේවල් ගැන ආසාවෙන් ඉන්න යාළුවන්ට ඔයා උදව් කරන්න මේ channel එක ගැන කියලා. ඒ වගේම අපේ channel එක subscribe කරන්න, අපේ Facebook page එකට like එකක් දාලා අපේ channel එකේ වෙන අලුත්ම දේවල්, අලුත්ම news දැනගන්න අපේ Facebook page එකත් එක්කත් join වෙන්න. ඒ වගේම Telegram ඉන්නවා නම් ඔයා Telegram channel එකක් තියෙනවා අපේ Blender Boost කියලා. ඒකට join වෙන අපේ add-ons සහ අනෙකුත් tool ගැන මම ඔයාලට download කරගන්න ඕනි දේවල් මම Telegram channel එකේ දානවා. ඉතින් දිගටම අපිත් එක්ක ඉන්න හැමෝටම සුබ දවසක්.